Right time anang Eric sa Tricky ani patteng inno Dima sa ND Creative Masters 2.0 hat feni attack ekadai ape avilla tenne itin hondama aatalle kiyanne me match eke meken dinana depala yanne ilangata devane wate Klaus sa Fluxiva hamu wendai idin saraloma gewoth meka dinana rate hondai parajaya wen eka itin komari api balamu super attack se yaman bala porutu en ave itin wala dana one highway ke Eric clash with Eric channel eke superima විස්තර විචාරකයා ඊටත් අමතරව ඉතින් සුපිරිම ඇටයක කෙනෙක් එවගම විච් මාස්ටර් කියලා අපි ආව හඳුන්වන්නේ ඉතින් එමනම් අපි වැඩි කතා භාගෙන් තොරව කෙලින්ම මැච් එකට ඩයිව් කරමු Right, Emanang Mulim Vedikavata N One Hive Eric Clash with Eric channel lega eating or a dano idimavani varama eating over again Latin Ameka Hito Avagema, which Ameka Vijasla had an ekino saman, Vijasla columns to Tunekino, ice column canekino, Vijasla had Atta denekino, sneaky goblins of Palos denekino, the Andivarama, sneaky goblin town hall attack Kabalaporto and the Burangavagam Velas in Borbeka Dagata, sneaky goblins of Dagano, Idiriatina storage sticker clean up Karaganda. Right. ඉතින් අපි බලමු ඉතින් ස්ටෝරේජ් විශාල ප්‍රමාණයක් තියෙනවා ඉතින් ක්ලීන් අප් කරගන්න පුළුවන් වේවිද කියලා අපි බලමු ඉතින් ස්නීකි ගොබ්ලින්ස් ලා කැමෙන් ලං වෙනවා ඒ ස්ටෝරේජ් එක විනාශ කරලා ඊට පස්සේ ටිකක් කෝණයකට වෙන්න ටවුන් වල පැත්තට එව්වොත් එයාලා සාර්ථක වෙන්න පුළුවන් ඒ වගේම ඉන්විසිබිලිටි ස්පෙල් එකක් තියෙනවා අනිවාර්යයෙන්ම ස්නීකි ගොබ්ලින්ස් ලාට භාවිත කරගනි ඉතින් රින් ස්ටයිල් බේස් එකක් නෙමෙයි බොක්ස් ස්ටයිල් බේස් එකක් කියන්නත් බෑ ඉතින් කොහොමරි ඉන්විසිබිලිටි ස්පෙල් එකක් ඇක්ටිවේට් කරනවා එක ස්නීකි ගොබ්ලින් කෙනෙක් ළඟට එවලා ඉතින් අනිවාර්යයෙන්ම මේ බේස් එක හදපු පුද්ගලයා දන්නවා අනිවාර්යයෙන්ම මේ වගේ උත්සාහයක යෙදෙනවයි කියලා ඕනම ක්‍රීඩකෙක්. ඉතින් ඔමර ලාස්ට් එකම ප්ලේස් කරගන්නවා ටයිල් එකටම ඉන්විසිබිලිටි ස්පෙල් එක සාර්ථකව ස්නීකි ගොබ්ලින්ස්ලා ඒක කරද්දි ඒක විනාශ වෙද්දිම එයා ඩ්‍රොප් කරගන්නවා එයාගේ ඉතුරු ට්‍රූප්ස් ටික. ගොලම්ස්ලා දෙන්න දෙපැත්තෙන් මැදින් එක ගොලම් කෙනෙක් විචර්ස්ලා දෙන්න බැගින්ද කොහෙද දෙපැත්තෙන් ඩ්‍රොප් කරගෙන තියෙනවා. මැදින් ඉතුරු විචර්ස්ලා ඉතින් විච් ඇටැක කෙනෙක් අනිවාර්යම මම ඉන්ට්‍රෝ එකේ කිව්වා වගේම ඉතින් කොමාරි Eric gave Vichas like the command, Kano, Columns, the tank, and Vichas last on the heroes, drop Karagan in a mather theana group. I take a log launch at command, Karma, Idriera. Tarok Seku Karagan in a town hall like Vinasha Karagana. A becomery main invisible spell like a theana, monolithic, how in a video in Walla Pena, Ethan in Anivaran Eka, Agadi, Vada Quendapon, the log launch of Varta, Korotetanta Sartago, Agata Sartago, the Thomas Grand War and Ability of Bavita Karagana, Eva Gamma Depathing Yaupu, Vichasla, Sampurnem. අසාර්ථක පාට පේන ගොලම්ස්ලත් පේන්න නැහැ හැබැයි කොමාරි මෙතන එනම රොයල් චැම්පියන් විනාශ කරගෙන තියෙනවා දකුණු අත පැත්තෙන් ඉතින් කොමාරි දැන් රොයල් චැම්පියන් නෝ එයාගේ රොයල් චැම්පියන් ඩ්‍රොප් කරගෙන තියෙන වම් අත පැත්තෙන් එයා ගමන් කරනවා ඉදිරියට එනම සීසී කැලේට වෙලා තියෙන කුයින් එතනින් විනාශ කරන්නයි උත්සාහ කරන්නේ දැන් ලාව පප්ස්ලා පොප් වෙලා ඉන්නේ එනම ලාව පප්ස්ලා එයාලා වදයක් කරලා තියෙනවා මැද කිං විනාශ වෙනවා ෆීනික්ස් අවදි කරනවා කිං ව මොනොලිත් එක වදයක් කරලා තියෙනවා ඒ වගේම කුයින් මැද හිර වෙලා ඉන්න පාට පේන ඒ අතරතුරදී බැච් ස්පෙල්ස් ටික ඩ්‍රොප් කර ගන්නවා බැච් ස්පෙල්ස් ටික මේ පැත්තෙන් විනාශ කරගෙන මේ පැත්තෙන් ගමන් කරද්දි ෆ්‍රීස් කර ගන්නවා විසට් ටව එක ලස්සන බැච්ලා ඉදිරියට ගමන් කරනවා මොල්ලිතේ ටාගට් කරලා තියෙන බැච්ලාට ඒ වගේම කුයින් ගේ හෙල්ත් එක හොඳින් තියෙන රොයල් චැම්පියන් ඇබිලිටි එකක් තාම ඉතුරුයි කුයින්ට පුළුවන් එයාගේ ඇබිලිටි එකෙන් අනිවාර්ය වාසියක් ගන්න මොල්ලිතේ ඩිස්ට්‍රැක්ට් කරලා තියෙන බැච් ස්පෙල්ස් වලට ඉතින් දිගිසා රොයල් චැම්පියන් වාර්තා කරලා තියෙන එතනට හැබැයි කොහමරි ඉන්විසිබිල් ස්පෙල් ටව එක අනිවාර්යම මං හිතපු විදිහට වදයක් වෙලා තියෙන ඉන්විසිබිල් ස්පෙල් ටව එකෙන් ඉන්විස් වෙච්ච හින්දා රොයල් චැම්පියන් සඩිගි ඩිස්ට්‍රැක්ට් වුණා මදකට ඉතින් ෆ්‍රී ස්පෙල් එකක් අතේ ආර තිබුණේ නැහැ ප්ලේස් කරගන්න ලේසියෙන්ම විනාශ කරගන්න තිබුණ ඒ මොමන්ට් එක එයාගේ නැති වුණා ඉතින් කොහමරි කුයින් මැදින් විනාශ වෙද්දී සියලා 70 භාග වැලියු එකක් අරගෙන තියෙන්නේ ඇත්තම කියනවා නම් ඉතින් මේ ඉන්විසිබිල් ස්පෙල් එක මම මුලින්ම හිතුව අනිවාර්ය වදයක් වෙයි කියලා. ඉතින් ඒක අනිවාර්යම වදයක් වුණා. අවසානයේදී ඉතින් කොමාරි විශේෂල ඩ්‍රොප් කරගෙන තියෙන, ආජස්ල ඩ්‍රොප් කරගෙන තියෙන මිනියන් කෙනෙක් ඉන්නවා පැත්තෙන් ක්ලීන් අප් එකේ යෙදෙන්න. ඉතින් වැලියු එකක් ගන්න උපරිම උත්සාහ කරන්නේ 180ක් දක්වා වර්ධනය වෙලා තියෙන ඇටැක් එක අන්තිම තප්පර දෙකයි ගෙවෙන්නේ. ඉතින් කොමාරි සුපිරිම ට්‍රයි එකක් එරික් ගෙන් අපි දැන් බලමු ඊළඟ ඇටැක් එක. Right, දැන් වර්තා කරන්නේ වේදිකාවල ඩීමා හැම ටයිම් බේස් එකේ නම කෙලින්ම මිටියෙන් තලන්නද සැරසෙන් ඒ වගේම ඩීමා ගැන තියෙන ආමික ඉන්ට්‍රෙස්ටිං ආමිකක් සුපර් බාබෙන්ස්ල 18 දෙනෙක් ඉන්නවා වෝල් බ්‍රේකර්ස්ල 3 දෙනෙක් ඉන්නවා ක්වීන් චාර්ජ් එක ඒ වගේම මිනියන්ස්ලා 41 දෙනෙක් ඉන්නවා රයිට් ඔන්න ඉතින් ක්‍රියේටිව් මෙටා නැති ආමිස් කිව්වම ඔන්න ඉතින් ආමිස් ඉතින් කොහමාරි ටවුන් ඔෆ් 15 වල ජීවිතේට චැම්පියන්ෂිප් ලෙවල් මැච් එක සමහර ටුර්නමන්ට් එක මේ වගේ ආමිකක් කවුරුත්ම ගේන්නේ නැහැ ඉතින් කොහමාරි කිං ඉදිරියට ගමන් කරනවා ෆිනික්ස් එක ඉන්නේ කිං අයිස් කොලම් එතනින් පොප් වෙලා ඉන්ට යම් කිසි ආරක්ෂාවක් සැලසුවා මෝටර් එකෙන් අපේ කොමාරි වැඩි වැලුව එකක් ගන්න හම්බුනේ නැහැ වෝල් බ්‍රේක් එකකුත් එතනින් දාන්න තියෙන්නේ කුයින් චාර්ජර් මේ පැත්තට දාගන්න හදන්නේ පේන විදිහට ටවුන් හෝල් එක පැත්තට යවන්න හදන්නේ කුයින්ව
King Gabriel Gon Karagana, King Ethan, Enemy Royal Champions, Carasota Vinasakaranda, Saracen, Babens, Lethan Value, Karagana, King Tay, Tamatra, Phoenix, Adigarana, then King, King Vinasola, Everai, Freeze Karagana, Scarasota, Vinasakaragan, Pulanga, the Scarasota Gathering. Queen Gelta Gadulatin, Tesla's Popana, Hataravata, Marech Karagana, Queen Sahilas, Queen Regaman, Queen Gabriel Gon Vader, Enemy CC King, and Super Minus Latin, Nick Right, Poison Speller, Drop Karagana, Super Minus, Anivarama, Vadakana, Vagame, Alaga, Bomb Matina, Elvinasa, the Queen Comari, Manage Karagata. Eating a poison spell on the ladder, drop Karagat, eating cover Queen Dragaman Kerna, May Elixir, Pampa Vinasakaran, May Elixir Storage Vinasakaran, Queen Cannon Naga Target Kala, Ilanga Echo Storage and Athan Town Loga Target Kara, eating Komahari, one other pathing, Udin Koingwat, Kisimo Trooper, Drop Karagan Adima, eating a Bavadan in Indon, Hammer Patta Ganam, Creative Master Series, eating Queen Komar, Mamahito Pattern and Megaman Karani, Eth Hitan and Atuati, Patta Gaman Karagila. If I came a queen Mukadda maker under Saracen, queen ball like a breaker under Hadan Venakota Mandayanda, queen or the Nekamaka Rajakari, Mepatra Gaman Kirimak, have a queen Toraganatine, some poor name Anna Vashapatragayanda Gaman Karanti, the Gomari flame flinging a drop Karagana, Anivaramas Yedasia Madasur, make an amag plan, negating Gomari multi-dart infant queen Vinashakaragana, the Scarsota Vinashakarana, Evagaman, the Royal Champion Tarabalagan, any king Tabaruga, and his superior value a gander. ඉතින් කොමාරි සුපර් බාබෙන්ස් ඩ්‍රොප් කරගෙන වංගද පැත්තේ ෆ්ලැන්ක් එක ක්ලීන් අප් කරන්න. එතකොට තව දොරටත් ක්වීන්ව ඇතුළට යවන්න පුළුවන්. ඉතින් කොමාරි ෆ්ලේම් ෆ්ලින්ග් එක මේ පැත්තට දාගෙන තියෙන ෆ්ලේම් ෆ්ලින්ග් එක නෙමෙයි ටවුන් හෝල් එකට එයා ගෙනල්ලා තියෙන. හැබැයි කොමාරි එයා එතනදී සෙකන්ඩ් ප්ලෑන් එක හැටියට ඒක ඩ්‍රොප් කරගත්තේ. ක්වීන්ට ඩ්‍රොප් කරගෙන රේජ් ස්පෙල් එක පොයිසන් ස්පෙල් එකක් දැන් වදිනවා. ක්වීන් සහ හීලර්ස්ලා පොයිසන් ස්පෙල් එකේ ඉන්නේ. ක්වීන් ගැබ්ලිටි ගොන් යනවා ෆෝස්ෆුලි. ක්වීන් විනාශ වෙයිද ඊගලාට එක ටාගට් කරලා තියෙන ක්වීන්ට නෑ. ක්වීන් කොමාරි Kes Gaga health and Komari Queen health than ticket again, then flame flinging a pop and town or a petragaman colonel have a town or a Vinasagaran Amina Gamma Queen Utepat and drop and Amokat the Messi the upper rade, eating Komari super minions, then Nicavilla in a town hall again, town hall beam mega actor Latine, super minions are a bad town or a Vinasakaran, did it balance Ivano, invisible spell target getting actor to not dang again, minions, la Hatalis Gana, the key at the Ganala di Bunaki. තුන් කාලක් විතර drop කරගෙන තියෙන තව minions ලා 4 දෙනා ඉතුරු වෙලා ඉන්නේ 10 දෙනායි සමාන වෙනවනේ දැන් 3 දෙනා ඉතුරු වෙලා ඉන්නේ කොහොම හරි grand order ability එක භාවිතා කරගත්තෙත් නෑ royal champion දැන් එතනින් drop කරගෙන තියෙන royal champion ටත් පුළුවන් වේද town hall එක විනාශ කරන්න grand order ability එක royal champion මතකට ආරක්ෂා කරලා තියෙන එකම එක super barbarian කෙනා ඉතුරු ආජ කෙනෙක් ඉතුරු war breakers ලා දෙන්නෙක් ඉතුරු head hunters ලා 3 දෙනෙක් ඉතුරු free spells දෙකක් ඉතුරු ඉතින් town hall එක විනාශ කරගෙන ඒ value එක ගනීද නැත්නම් මේක one star එකකින් ඉවරක් කරයිද අපි බලමු ඉතින් කොහොම හරි eagle ladder එක target කරනවා එක ස්ටාර් එකයි 163යි වෙලාව ගැන මම අවධානය යොමු කරේ නැහැ කොමාරි ඩීමාගෙන් අවාසනාවන්ත 1 ස්ටාර් ඇටැක් එකක් 163කම විශ්වාස කරගන්නත් බෑ ඉතින් අපි බලමු ඊළඟ ඇටැක් එක රයිට් එරික්ගේ සගය ට්‍රිකි ඇවිල්ලා තියෙන අපි එන්න කලින් මේ ඇටැක් එක පටන් අරගෙන වේලාසනින් ඉතින් කොමාරි ට්‍රිකි ගනවලා තියෙන ක්වීන් චාර්ජ් රොකට් බැලූන් බර ආමි එකක් ඒ වගේම පේන විදියට බාබෙන්ස් ජයන්ස්ලා දෙන්නෙක් ඉන්නවා සුපර් ජයන්ස්ලා නැත්නම් සාමාන්‍ය ජයන්ස්ලා සුපර් ජයන්ස්ලා වගේ මට පේන්නේ සාමාන්‍ය ජයන්ස්ලා දන්නේ නැහැ කොහමද අපි බලමු එයා ඩ්‍රොප් කරාට පස්සේ ඉතින් කොහමද ක්වීන් ඉදිරියට ගමන් කරනවා ස්කැටර්ෂොට් කම්පාර්ට්මන්ට් එකට වාර්තා කරලා තියෙන ක්වීන් ක්වීන් කොහමද එතනින් වැළව ක්වීන් නෙමෙයි සමා වෙන්න ඕනේ රොයල් චැම්පියන් වොක් එකක් රයිට් සම්පූර්ණයෙන්ම මගේ වැරද්ද ඒක ට්‍රිකිගේ වැරද්ද ඉතින් එයා වෙලාවට කලින් ඇටැක් එක පටන් ගත්ත එක කොහමද ට්‍රිකි රොයල් චැම්පියන් වොක් එකක් අරගෙන අවිල්ලා තියෙන්නේ රොයල් චැම්පියන් ඉදිරියට ගමන් කරනවා ඒ වගේම යුනිකෝර්න් ව සෙට් කරගෙන අවිල්ලා තියෙන්නේ රොයල් චැම්පියන්ට ජීවිතේට අපිට අනිවාර්යෙන් මේ වගේ දෙයක් දකින්න වෙන්නේ නැහැ ඒ වගේම රිකෝල් කරගන්නවා හැබැයි හීලර්ස්ලා රිකෝල් උනේ නැහැ රයිට් දැන් හීලර්ස්ලා නිකරුණේ එතන විනාශ වෙන්නයි හදන්නේ හීලර්ස්ලාට අසයින් වෙන්න වෙන හීරෝ කෙනෙක්වත් ග්‍රවුන්ඩ් ට්‍රූප් එකක්වත් එයා ඩ්‍රොප් කරේ නැහැ ඉතින් කොහමද ඩ්‍රන් ඩ්‍රොප් කරගත්ත විසර් කෙනෙක් ඒ පැත්තට හීලර්ස්ලා ගමන් කරා හෙඩ් හන්ටර්ස්ලා දැන් ඒ පැත්තට ගමන් කරන්න පටන් අරගෙන තියෙන ලාව හවුන්ඩුත් ඒ පැත්තට ගමන් කරනවා දැන් ක්වීන් ගෙන් එතනින් වැලුවක් ගනීද ඉතින් රොයල් චැම්පියන් වොක් එක එච්චර සාර්ථකයි කියලා කියන්න බෑ හැබැයි කොහමද අලුත්ම මාදලිය මූයක් යුනිකෝර්න්ව රොයල් චැම්පියන්ට සයින් කළා රොයල් චැම්පියන් වොක් එකට ගේන එක ඉතින් කොහමද අලුත් දෙයක් ඉතින් හීලර්ස්ලා නිකරුණ එතනින් නැස්ති වුණා කීපර් දෙනෙක් හීලර්ස්ලා දැන් 3 දෙනෙක් විතර ඉතුරුයි දැන් රොකට් ලූන්ස් ටික ඩ්‍රොප් කරගන්නවා ටවුන් හෝල් එක මෙහාටවත් පුළුවන් වේද කියලා අපි බලමු විනාශ කරන්න කොමාරි ලොග් ලොන්ච් එකක් කරලා තියෙන ටවුන් හෝල් පැත්තට ඉන්විසිබිල් ස්පෙල් ටවර් එක ඇක්ටිවේට් වෙලා තියෙන්නේ ඉතින් ඉන්විසිබිල් ස්පෙල් ටවර් එක දැන් පාවෙක ඉවර වෙද්දි ජයන්ස්ලා දෙන්න ඉදිරියට ගමන් කරනවා පේන විදියට ඒ පැත්තෙන් එනවා කිං වෝල් එක බ්‍රේක් කරගෙන තියෙන්නේ ලොග් ලොන්ච් එකත් උඩරිමෙන් උදව්වක් කරනවා ඒකට මල්ටි ටාර්ගට් ඉන්ෆර්නල් ටාර්ගට් කරනවා ක්වීන් ක්වීන් චාර්ජර් පරිවර්තනය වෙලා තියෙන දැන් සාර්ථකව හීලර්ස්ලා 3 දෙනෙක් හෝ දෙන්නෙක් හෝ 3 දෙනෙක් 3 දෙනෙක් මඩ පේන විදියට ග්‍රෑන්ඩ් ඕර්න ඇබිලිටි ඔන් කරගෙන තියෙන ටවුන් වල සාර්ථකම ඩවුන් වෙනවා ඉන්විසිබිල් ස්පෙල් ටාග් එක විනාශ වෙනවා රොකට් රූන්ස් කීප් එකක් ඉදිරියට ගමන් කරනවා ග්‍රෑන්ඩ් වෝඩන් කිං හැමෝම එකම කම්පාර්ට්මන්ට් එකේ ඉන්නේ පිටිපස්සේ ෆ්ලැන්ක් එකට රොකට් රූන්ස් ඩ්‍රොප් කරගෙන තියෙන රොකට් රූන්ස් එක සුපිරියට මෙතනින් වැලුවක් ගන්න අතරතුරදී රේජ් කරගන්නවා ක්වීන් සහ හීලර්ස්ලා නැවතවතාව කිං ඇබිලිටි ඔන් කරගෙන තියෙන කිං එතනින් වැලුවක් ගන්නවා හැබැයි ඔයාලට පේනවා බේස් එකේ වංගද පැත්ත කෙලවර
වංගත පැත්ත සම්පූර්ණයෙන්ම වංගත පැත්තේ තමයි තියෙන්නේ මේන්ම බිල්ඩින්ග්ස් ටික. ඉතින් ඒගලාර එක මැද තියෙනවා රේස්පෙල් ටවර් එක තියෙනවා මොල්ලිත් එක තියෙනවා සෑම සිළු දැම්ම මේ පැත්ත තියෙන්නේ. ඉතින් එයාගේ මේ ආමියකට රීච් කරන්න පුළුවන් වේද මේ පැත්තට? ඉතින් ඒක තමයි තියෙන ප්‍රශ්නේ. ජයන් බෝම්බයක් එතනින් පුපුරනවා. ග්‍රෑන්ඩ් වෝරන් එතනින් ඩවුන් වෙනවා. දැන් ග්‍රෑන්ඩ් වෝරන්ගේ කවයේ තියෙන ආරක්ෂාවත් ඉවරයි. ඉතින් කුයින්ගේ ඇබිලිටි කවුන් කරගන්න සිද්ධ වුණා. කුයින්ගේ හෙල්ත් එක හොඳටම අඩු වෙලා තියෙනවා. ඊගලාර එක එකපාරක් ස්ට්‍රයික් කරොත් කුයින්ට කුයින් එතනින් විනාශ වෙනවා. කියා හිතද්දිම ඊගලාර ස්ට්‍රයික් එක ඊගලාර එක ටාගට් කරනවා. ඉතින් ඊගලාර ස්ට්‍රයික් එක විනාශ වේද කුයින් නෑ. කුයින්ගේ හෙල්ත් එක ටික ටික රිකවර් වෙගෙන එන්නේ. කොහමද 78% දක්වා ගෙනලා තියෙන ප්‍රතිශතය. හැබැයි ඔයාලට මතක ඇති ඩීමා ගැටක් එක වන් ස්ලෑග් එකක්. ඉතින් අනිවාර්යයෙන්ම මෙතනදී දැන් ඊගලාර එක ටාගට් කරලා තියෙන හිලස කොහමද මෙතනදී 79% දක්වා ට්‍රිකි ගැනලා දෙන ඇටැක් එක අනිවාර්යයෙන්ම එයාලට මේක වාසියක් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු අග හරියේදී ඇටැක්ස් වල මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. රයිට් දෙන් ඩීමාගේ සගය එන්ඩි ඇවිල්ලා තියෙන එන්ඩි අනිවාර්යයෙන්ම මේක 36 කර ගෙනියන්න ඕනේ. ඒ වගේම ගෙනලා තියෙන සුපර් ආච ඇටැක් එක සුපර් ආචස් වල 7 දෙනෙක් ඉන්නවා. ටවුන් 15 වල ප්‍රථම අවතාර සුපර් ආචස් වල මම දකින්නේ. ඉතින් එයාලට සාර්ථක කරගන්න පුළුවන් වේද කියලා අපි බලමු. බැලන්ස් ඩ්‍රොප් කරගන වංග අත පැත්තෙන් ක්වීන් ටොප් කරන දින යුනිකෝර්න් එකේ පැත්තෙන් ඊලස්ලා 8 දෙනෙක් ඉන්නවා. රිකෝල් ස්පෙල් එකකුත් තියෙනවා. ෆ්‍රී ස්පෙල්ස් දෙකක් තියෙනවා. රේ ස්පෙල්ස් තුනක් තියෙනවා. ඉතින් ඉදිරියට ගමන් කරනවා ක්වීන්. එතනින් ටවුන් වලට ටාගට් කරලා තියෙන ක්වීන් ව නැත්නම් ක්වීන් වටෙන් වෙනකොට හරි යවන්න ප්ලෑන් කරලා තියෙන. ඉතින් මෙලෝ දැන් මට හිතා ගන්න බෑ. නෑ ක්වීන් ව එලියෙන් යවලා ලොග් ලොන්ච් එකක් එවන්න හදන ටවුන් වල පැත්තට. පේන විදියට ක්වීන් ගේල්ත කොන්දර මට වෙලා තියෙන. රිකෝල් කරගන්න ක්වීන් ව එක ෂණිකකින්. ඉතින් ටවුන් වලකට වාර්තා කෙරුවා කෙලින්ම ලොග් ලොන්ච් එක ලස්සන මූව් එකක් කියලා කියන්න පුළුවන්. ක්‍රියේටිව් මූව් එකක්. ඉතින් කුයින්ගෙන් එතනින් මයින්ස් තියනවාද වෙන මොනවා ට්‍රැප්ස් තියනවා කියලා චෙක් කරගෙන ලොග් ලොන්ච් එක එතනින් ඩ්‍රොප් කරා. ලොග් ලොන්ච් එකේ ස්නීකි ගොබ්ලින්ස් ලයිටිය එයාලා ලස්සනම ටවුන් වලක විනාශ කරනවා. හොඳ මූව් එකක් කියලා මම ඒක ඒකට එකඟ වෙනවා. ඉතින් කොහොම හරි රේජ් ස්පෙල් එක ඩ්‍රොප් කරගෙන පොයිසන් ස්පෙල් එක ඩ්‍රොප් කරගෙන තියෙන වැල්කරිස් ලැවිලා තියෙන එන මේ CC එකෙන් අනිවාර්යම ඒකත් ක්‍රියේටිව් මූව් එකක් මේ අවස්ථාවේදී ට්‍රිකි ගේ බේස් එකෙන්. ඉතින් ක්වීන් චාර්ජ් එකකට ක්වීන් චාර්ජ් එකක් දැන් කරන්නේ ක්වීන්ගේ හෙල්ත් එක අඩු වෙලා තිබ්බ ඔයාලා දැක්ක ක්වීන්ගේ ඇබිලිටි එකත් යූස් කරගත්තේ නැහැ. රිකෝල් කරා ක්වීන් ඔය පැත්තේ මේ පැත්තට ඩ්‍රොප් කරා ලොග් ලොන්ච් එකක් ආවා ටවුන් වල විනාශ කරා. රයිට් ලස්සන ක්‍රියේටිව් මූව් එකක් ලස්සන ක්‍රියේටිව් ස්ටාර්ට් එකක්. ඉතින් විසර්ස් වල ඩ්‍රොප් කරගෙන තියෙන විසර් කෙනෙක් පිටිපස්සෙන් ක්වීන්ට රේජ් දෙවනි රේජ් ස්පෙල් එක ඩ්‍රොප් කරගෙන තියෙන ග්‍රෑන්ඩ් වෝනස් ස්ටැචු එක අනිවාර්යම වාදයක් වෙනවා. මල්ටි ටාටින් ෆෝන එකක් තන තියෙන ක්වීන්ට ඉදිරියට ගමන් කළා වැලුවක් ගන්න පුළුවන් කියන අනිවාර්යම වාසි. කිංගව ඩ්‍රොප් කරගන්නවා. හීලස් ඩ්‍රොප් කරගන්නවා. කිංට කිං වෝක් එක සහ ක්වීන් වෝක් එක දෙපැත්තෙන් දාගන්න ඉස්සර සෙන්නේ. කලින් අපි බැලුවා රොයල් චැම්පියන් වෝක් එක. දැන් කිං සහ ක්වීන් වෝක් එක ඩබල් වෝක් එකක් රයිට් සුපිරියටම යනවා. ඒක සිද්ධ වෙන අතරතුරදී පිටිපස්සෙන් ඩ්‍රොප් කරගෙන තියෙන කිංට පිටිපස්සෙන් සුපර් ආචර්ස් ලව. ඉතින් කොහමද සුපර් ආචර්ස් ලේ ඉදිරියට ගමන් කරනවා. ජම්ප් ස්පෙල්ලා ප්ලේස් කරගෙන තියෙනවා වගේ මට පේන්නේ මික්ස් එකේ. හැබැයි මෙලෝ දෙයක් හරියට පැහැදිලි නැහැ. මැද ඔයාලට පේනවා රේජ් ස්පෙල් ටාවේ ඇක්ටිවේට් වෙලා තියෙන තැන. ඉතින් කොහමද ක්වීන් ගැබිලිටි ඔන් කරගත්ත පාටම මට පේන්නේ ඒ වගේම සිග්නල් ඉරෙම සිද්ධ වෙලා තියෙනවා. ජම්ප් ස්පෙල්ලා තමයි එතන ප්ලේස් කරගෙන තියෙන්නේ. රයිට් ජම්ප් ස්පෙල් එක අරගෙන තියෙන යාගේ ට්‍රූප්ස් ටික ඉදිරියට මම කරනවා ට්‍රූප්ස් ටික. ඉතින් මොළෙත විනාශ කරනවා ලේසියෙන් මෙතනින් කිං. ඒ වගේම හීලස් තාම ජීවතුන් අතර ඉන්නවා. හැබැයි මල්ටි ටාටින් ෆෝන එක අනිවාර්යම දැන් හීලස් ලා විනාශ කරන්න සැරසෙන ස්කැඩ ෂොට් එක ෆ්‍රීස් කරගත්ත මද වෙලාවකට යාගේ ට්‍රූප්ස් ටික ඉතුරු කරගන්න සුපාච කෙනෙක් විතර ඉතුරු වෙලා ඉන්නේ. ඒ සුපාච ස්නැච් කරන්න උත්සාහ කරන්නේ මල්ටි ටාටින් ෆෝන එක. හැබැයි කොහමද මල්ටි ටාටින් ෆෝන එක ස්නැච් කරගන්න හම්බ වෙන්නේ නැහැ. කොහොමාරි පේන විදියට නැවත වතාවක් ටූ ස්ටාර් එකට යන්නයි සැරසෙන්නේ බැඩ් සිංක කණ්ඩායමේ එන්ඩි පළවෙනි ඇටැක් එකේ අරගෙන වන් ස්ටාර් එකක්. ඩීමාගේ අවාසනාවන්ත මේ අවස්ථාවේදී නැවත ටූ ස්ටාර් එකක් ස්කෝ කරන්නේ 77% දක්වා එක ගෙනලා තියෙන්නේ. හැබැයි එයාගේ ක්‍රියේටිවිටි එක අනිවාර්යම මම ඇග්‍රීඩ්. එයාගේ ක්‍රියේටිවිටි එක අනිවාර්යම හොඳයි. එයා ඒ කරගත්ත ෆස්ට් මූව් ටිකට අනිවාර්යම මම කැමති. මොකද ඒක තමයි මේ සීරීස් එකෙන් හැමෝම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් චාර්ජර්ස්ලත් අනිවාර්යම ඒවලට තමයි කැමති. ඉතින් අපි දැන් බලමු ඊළඟ ඇටැක් එක මොන වගේ එකක් වෙයිද කියලා. රයිට් ටයිම නම් එරික් ඇවිල්ලා තියෙන යාගේ ඊළඟ ඇටැක් එකත් අරගෙන සුපර් බේන්ස බාබේන්ස 15ක් ඉන්නවා. බැටල් රිල් එක තියෙන. ඒ වගේම රොකට් ලූන්ස් 20ක් ගෙනල්ලා තියෙනවා. ලයින් ස්පෙල්ස් 10යි එර්ත් ක්වික් 1යි. ඉතින් අනිවාර්යයෙන්ම ඉන්ට්‍රෙස්ටිං ආමි කොම්පොෂන් එක ෆුල් මික්ස් එකක් තියෙන. මිනියන්ස් 3 දෙනෙක් ඉන්නවා. හෙඩ්හන්ටර්ස් 4 දෙනෙක් ඉන්නවා. ස්කෙලටන් ස්පෙල්ස් දෙකක් තියෙනවා. කෙලින්ම කෝයකට දාගන්නේ ලයින් ස්පෙල්ස් එර්ත් ක්වික් එක මැද්ද තිබ්බ මේන්ම බිල්ඩින්ග්ස් ඔක්කොම ටික විනාශ කරගත්තා. දැන් මොනලිත් එක විතරයි එතන තියෙන්නේ ඉතුරු වෙලා. ඉතින් කොහමාරි තව මල්ටි ටාගට් ඉන්ෆෝනෝ ටවර්ස් ඔක්කොම විනාශ වෙලා තියෙන්නේ. එක මේක සිංගල් ටාගට් ඉන්ෆෝන එකක් පේන්න තියෙන්නේ. ඉතින් තව ඉන්ෆෝනෝ ටවර් එකක් තියෙනවා කොහේ හරි මට නම් පේන්නේ. කොහමාරි එක සිංගල් ටාගට් ඉන්ෆෝන එකක් විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් හොඳ වැලුවක් ලයින්ින් ස්පෙල්ස් වලින් ඩ්‍රොප් කරගත්තා. ඉතින් එක මේක පොයිසන් ස්පෙල්ස් සහ ස්කැලන් ස්පෙල්ස් දෙයි තව දුරටත් තියෙන්නේ අර භාවිතා කරගන්න. දැන් කිංග ඩ්‍රොප් කරගෙන තියෙන ෆ්‍රොස්ටිට එක ග්‍රෑන්ඩ් වෝරන් ග්‍රවුන්ඩ් මූඩ් ඉන්නේ. කිංග අනිවාර්යෙන් හිට් පොයින්ට්ස් වැඩි කරලා දෙනවා. ඒ වගේම ගොලම් කෙනෙක් ඩ්‍රොප් කරගනවා කුයින්ට ටැන්ක් කරන්න. කුයින් ඉදිරියට ගමන් කරනවා. ටෙස්ලා වගේ කෙනෙක් පොප් වෙනවා. කුයින් ඉන්නේ යුනිකෝර්න් එක අනිවාර්යෙන් කුයින්ට වැලියක් ගන්න පුළුවන්. ග්‍රෑන්ඩ් වෝරන්ගේ හෙල්ත් එක නම් අවැඩ් වෙලා තියෙන. ග්‍රෑන්ඩ් වෝරන් ඇබිලිටි එක ෆෝස්ෆුලි ඔන් වෙනවා මෙන්න මේ ස්කැල ෂොට් ප්‍රහාරයෙන්. ඉතින්
කිංව විනාශ වෙලා ඉවරයි වේලාසනීම සිංගල් ඩාටින් ෆෝන එක. හින්දා ඉතින් දැන් ෆීනික්ස් එතනින් වැලුවක් ගන්න උත්සාහ කරන්න. හැබැයි ඊළඟට ෆීනික්ස් විනාශ කරන සිංගල් ඩාටින් ෆෝන එක. එයාට ෆ්‍රී ස්පෙල් එකක් නැහැ එතනදි භාවිතා කරගන්න. ඉතින් ෆීනික්ස් උත් නිකරුනේ එතන විනාශ වෙලා යන අතරතුරදී ග්‍රෑන්ඩ් ඕර්ඩර් මේ පැත්තෙන් විනාශ වෙලා තියෙන. දැන් ක්වීන්ට තියෙන දෙන වැලුවක් ගන්න. ෆ්‍රොස්ටි හැබැයි ක්වීන්ට දැන් සෙට් වෙලා ඉන්නේ. ග්‍රෑන්ඩ් ඕර්ඩර් එක හිටපු ෆ්‍රොස්ටි හින්දා ක්වීන්ට ටික පොඩි සපෝට් එකක් ලැබෙනවා. දැන් පොයිසන් ස්පෙල් එක ඩ්‍රොප් කරගන්න වෙනවා. අර CC එකට CC එක හොඳ වෙලාවට ෆලෝ කරන්නේ ගොලම්ස් ලාව. ඉතින් ඒකත් අනිවාර්යෙන් වාසියක් ඒ අතරතුරදී යාගේ රොකට් ලෝන්ස් එක ඩ්‍රොප් කරගන්නවා. තැනින් තැන වැලියක් ගන්න එල්ලියෙන් ඉතින් මෝටර් එක විනාශ කරගන්නවා. බාබෙන් කෙනෙක් සමග රොකට් ලෝන්න දැන් කුයින්ගේ පැත්තට යනවා. CC එක ලාවා උන් කෙනෙක් සමග රොකට් ලෝන්න තියෙන. ඉතින් කුයින් ඉන්නේ යුනිකෝන් එක. ඒ වගේම එක්ස්බෝ එක මේන් ටාගට් වෙලා තියෙන. ඉතින් එක්ස්බෝ එක විනාශ කරගන්න මේ පැත්තට රොයල් චැම්පියන් ඩ්‍රොප් කරනවා. රොයල් චැම්පියන් හැබැයි මේ පැත්තට ගමන් නොකර පොප් වෙච්ච ලාව පප්ස් ලා විනාශ කරන්නයි උත්සාහ කරන්නේ. ඉතින් කොහමරි කුයින් ගෑල් තමන් වලලා තියෙන යුනිකෝන් රිකව කරන්න බෑ කුයින්ව. ඉතින් කුයින් විනාශ වෙන පාඩම් මට පේන්නේ. ඒ වගේම මොල්ලිත් එක ටාගට් කරනවා දැන් මෙයාගේ හීරෝස්ලා දෙන්නට. ඉතින් ඒ අතරතුරදී රොකට් ලූන්ස් ටික හැමෙන් ඩ්‍රොප් කරගන්නවා. බැටල් බ්ලිම්ප් එකක් තියෙනවා. අනිවාර්යෙන් බැටල් බ්ලිම්ප් එක ටවුන් හෝල් එකට යවන්නේ කියද්දිම බැටල් බ්ලිම්ප් එක දියත් කරලා තියෙන්නේ. ඉතින් රොකට් ලූන්ස් තව දුරටත් එලියන් ඩ්‍රොප් කරගන්නවා. බැටල් බ්ලිම්ප් එක වාර්තා කරනවා ටවුන් හෝල් එකට. හැබැයි කොහොමාරි බැටල් බ්ලිම්ප් එකෙන් එළියට එන්නේ කවුද? සාමාන්‍ය ගොබ්ලින්ස්ලා එළියට අවිල්ලා තියෙන්නේ. දැන් එළියට එන්න ඕනේ පොතේ හැටියට ස්නීකි ගොබ්ලින්ස්ලා රයිට් අවිල්ලා තියෙන්නේ. ඒක අවිල්ලා ගාකු ගෙනාපු ටෙක්නික් එකක් මීට කලින් සාමාන්‍ය ගොබ්ලින්ස් ලා ප්‍රමාණයක් එයාලා ගේනවා. එයාලා එලියට එන කාලය ඇතුළත ඉන්විසිබිලිටි ස්පෙල් ටවගේ ඇක්ටිවේට් වෙනවා. ඊට පස්සේ එලියට එන්නේ ස්නීකි ගොබ්ලින්ස් ලා. එයාලට පුළුවන් එතකොට ඉන්විසිබිලිටි ස්පෙල් ටවකින් පවයකින් එලියට ආවම ටවුන් හෝල් විනාශ කරන්න. ඉතින් හොඳ ක්‍රියේටිව් මූව් එකක්. හැබැයි මීට කලින් මම මේ මූව් එක දැකලා තියෙනවා. ගාකු සහ තවත් ක්‍රීඩකෙක් කරනවා මම දැකලා තියෙනවා. ඉතින් කොමාරි ඔයාලා දැකලා තියෙනවා channel එකේ මම ගලා තියෙනවා. ඉතින් කොමාරි ඉදිරියට කමෙන්ට් කරනවා යකිතු. ආ මේක හෙඩ් හන්ටර්ස් ලා ස්කෙල්ටන් ස්පෙල් එකක් සහ ආචස් ලා කීපදෙනෙක් මං හිතන්නේ කුයින්ගෙන් එළියට ආපු ආචස් ලා මන්ද. ඉතින් කොමාරි 77 දක්වා ගෙනා තියෙන එයාලගේ ඇටැක් එක. ඉතින් එයාලා තරු වලින් ඉදිරියෙන් ඉන්නේ මොකද අපේ ඩීමාගේ වන් ස්ට්‍රයික හින්දා. ඉතින් කොමාරි සුපිරි ට්‍රයි එකක් එරික්ගෙන්. ඉතින් දැන් අපි බලමු ඊළඟට මොන විදියේ ඇටැක් එකක් අරගෙන එයිද කියලා. රයිට් ඩීමා එන්නේ එයාගේ අන්තිම ඇටැක් එක වගේම එයාලගේ මං හිතන්නේ මේ තුන්වෙනි ඇටැක් එක. ඔව් එයාලගේ කණ්ඩායමේ තුන්වෙනි ඇටැක් එක. ඉතින් එක තරුවයි ස්කෝ කරේ ඩීමා. එකෙන් එයාලා දැන් විශාල ගැටලුවක ඉන්නේ. ඉතින් දැන් ගැන තියෙන ආමි එක කෙලින්ම එකත් මික්ස් ආමි එක ක්‍රියේටිව් කියලා කියන්න පුළුවන්. ක්වීන් චාර්ජ් එකක් එක පැත්තකින් දාගන්න. තව හීලස්ලා 5 දෙනෙක් ඉතුරුයි. ඊට අමතරව වැල්කර්ස්ලා 6 දෙනෙක් ඉන්නවා. ඉතින් කිංග ඩ්‍රොප් කරගන්න එයා පැත්තේ ග්‍රෑන්ඩ් වෝර්ඩන් ඩ්‍රොප් කරගන්න එයා පැත්තේ කෝණකින් 12 ක්ලොක් කෝණකේ ග්‍රෑන්ඩ් වෝර්ඩන් 3 ක්ලොක් කෝණකේ ක්වීන් දෙපැත්තෙන් ඩබල් චාර්ජ් එකක් නැවත වදා. ඉතින් ඊගලාට එක ටාටනවා. ක්වීන්ට ක්වීන් ගැල් ටික ටික අඩු වෙනවා. රේජ් කරගන්න ක්වීන් සහ හීලස්ලා අනිවාර්යෙන් එතනින් වැලුවක් ගන්න සැරසෙන්නේ. ඒ වගේම ක්වීන් ඉන්නේ ෆීනික්ස් එක. රයිට්. ඒ අතරතුරදී ෆ්ලේම් ෆ්ලින්ග් එකක් දාගනවා කුයින්ට පිටිපස්සෙන්. ග්‍රෑන්ඩ් වෝර්ඩන් මේ පැත්තෙන් ක්ලීන් අප් එකක් කරන්නේ. කෙලින්ම එයා ටාගට් කරන්න හදන්නේ වැල්කරිස්ලව කෝ එකට F1 ඩයි. ටවුන් හෝල් එක විනාශ කරන්නයි එයා දාගෙන තියෙන මට පේන විදිහට ෆ්ලේම් ෆ්ලින්ග් එක. හැබැයි ටවුන් හෝල් එක ඇක්ටිවේට් කරන්න එර්ත් ක්වික් එකක් ගන්නවා නෑ. කිංගව ඩ්‍රොප් කරන දෙන්නේ ඊගල් ආඩර් කම්පාර්ට්මන්ට් එකට. ඊගල් ආඩර් එක ටාගට් කරලා තින්නේ කිංගේ පැත්තමයි. ඉතින් කොහමරි ක්වීන් ගැබලිටි ඔන් වෙනවා ෆෝස්ෆුලි පේන විදිහට. ග්‍රෑන්ඩ් වෝර්ඩන් එතනින් තාමත් ලස්සන වෝක් එක කරමින් පාදිනවා. හැබැයි ක්වීන්ගේ හෙල්ත් එක හොඳටම අඩු වෙලා තියෙන්නේ නෑ. ක්වීන් ඉන්නේ සේෆ්ටි පිට. ඒ වගේම ෆීනික්ස් එකේ ඉන්නේ ඉඳ කුයින්ද තවදුරටත් වැලියක් ගන්න පුළුවන්. රිකෝල් කරගනවා කුයින්ව ඒෂන් එකෙන්. කුයින්ව ආයෙ මොන පැත්තෙන් ඩ්‍රොප් කරගන්නේ කියලා අපි බලමු. ඉතින් කුයින්ව දැන් ඩ්‍රොප් කරගනවා හරියටම 6 o'clock side එකෙන්. ග්‍රෑන්ඩ් වෝර්ඩන් සහ කුයින් දැන් දෙපැත්තෙන් වොක් කරගෙන යන අතරතුරදී ෆ්ලේම් ෆ්ලින්ග් එක පොප් වෙලා තින්නේ එනමි CC එකෙන්. සිංගල් ටාගට් ඉන්ෆෝන එකට ටාගට් වෙලා තින්නේ යටිට. ෆ්‍රීස් කරගන සිංගල් ටාගට් ඉන්ෆෝන එක සහ ටවුන් හෝල් එක මොල්ලෙත් එක ටාගට් කරනවා යටිස්ලාට. යටිස්ලාට පුළුවන් වේද ටවුන් හෝල් එක විනාශ කරන්න. ටවුන් හෝල් එකේ හෙල්ත් එක හොඳටම අඩු වෙලා තියෙනවා. හැබැයි යටිස්ලා බැරෝ යනවා ටවුන් හෝල් එක විනාශ කරගන්න. දැන් ඉතින් එයාගේ වැල්කරිස්ලම අනිවාර්යම චාර්ජ් කරවන්න වෙනවා. එයාට අනිවාර්යම ටවුන් හෝල් එක විනාශ කරන්න. එමෙ නැත්නම් රොයල් චැම්පියන් වෙන්න වෙනවා. එතනට ඉතින් දැන් රොයල් චැම්පියන් ඩ්‍රොප් කරගත්තා. CC එක හැන්ඩල් කරන්න මොකද ග්‍රෑන්ඩ් වෝරන්ට හැන්ඩල් කරන්න අමාරු. රේජ් ස්පෙල් ඩ්‍රොප් කරගන්නවා හීලස්ලාට සහ ග්‍රෑන්ඩ් වෝරන්ට රොයල් චැම්පියන්ට. ඉතින් ලාව පප්ස් අනිවාර්යම මෙතනින් වාදයක් වෙච්ච අතරතුරදී ක්වීන් මෙතනින් වැලුවක් ගන්න උත්සාහ කරන්නේ. වෝල් බ්‍රේක කෙනෙක් ඇව්වද කොහෙද? වෝල් බ්‍රේක ගියේ මෙතන එලියන් තියෙන වෝල් එකට. ඉතින් කොමාරි දැන් ටාගට් කරලා තියෙන එක්ස්බෝ එක හීලස්ලාට. නිකරුනේ හීලස්ලා එතන විනාශ වෙන අතරතුරදී ග්‍රෑන්ඩ් වෝර්ඩන් තාමත් එතන වැලුවක් ගන්න උත්සාහ කරන්නේ. රොයල් චැම්පියන්ගේ හෙල්ත් එක හොඳටම අඩු වෙලා තියෙන. රොයල් චැම්පියන් ඇබිලිටි එක දැන් යූස් කරගන්නවා. මල්ටි ටාටින් ෆෝන විනාශ කරගත්ත ගම රොයල් චැම්පියන් එතන විනාශ වෙනවා. නැවත වතාවක් ක්වීන් වේවනවා දැන් කෙලින්ම අපේ ටවුන් හෝල් එක පැත්තට. හැබැයි කොමාරි ක්වීන්ට පුළුවන් ඒ සිංගල් ටාටින් ෆෝන විනාශ කරන්න. ක්වීන් එතනින් ෆීනික්ස් අවදි කරලා තියාගෙන ඉන්නේ. හැබැයි කොමාරි ක්වීන් දැන් එක මොහොතකින් ඩ්‍රොප් වෙනවා මම කියද්දිම. ඉතින් ක්වීන් එතනින් ඩ්‍රොප් වෙද්දී ග්‍රෑන්ඩ් වෝර්ඩන් සමග අයිස් ගොලම් කෙනෙක්සා බැලුන්ස් කී පැක් වෙනවා ඒ පැත්තට. ඉතින් මේක තමයි අවසාන අවස්ථාව. නැත්තම් ඩීමාට නැවත වතාවක් වන් ස්ටයිකර යන්නයි සිද්ධ වෙන්නේ. ඉතින් කොමාරි ඔන්න දෙවනි ස්ටයිකර් ස්කෝ කරගන්නවා. ඉතින් ස්ටාර්ස් දෙකක් එයාගේ ස්කෝ කරගෙන තියෙන. හැබැයි අනිවාර්යම මදි.
ත්‍රීස්ටයකට යන්ඩ ඕනේ අනිවාරම්ම තවමත් එකතු ක්‍රීඩකෙක්වත් මේ සම්පූර්ණ තරගේ හත්න තරගේ ත්‍රීස්ටයක ස්කෝකරන ඇති ොම මොල්ලුත් එකත්තක සටනවාදන ග්‍රන්ඩෝන ැ තපර දොලක් කාල තියන්නේ මේ පැතැන් සම්පූර්ණම බේසක සියට තියක ප්‍රමාණයක් තුරලා තියන ඉති කොම ග්‍රන්ඩෝරට අන්තිමට මොල්ලිතක විනාශ කරට පුළුවන් ද බලම ඉති මොල්ලිත විනාශ කරන ග්‍රන් ෝඩන් සාර්ථකොම ග්‍රන්් පෝඩන් ඒවිදියට ඇටැක්කිවර කරදදි සියට හැත්ත තුනයි ඩීම සන්ඩගේ කණ්ඩායමට රයිටන ත්‍රික ඇවිල තින බේසකට ත්‍රිකී පටන්ගෙන තින ග්‍රන් ෝඩන් ෝක එකකින් ගෙන තියෙන සුපාච ආමි එකක් දෙපැත්තෙන් ඇත් ෝක අදාගන්න ග්‍රන් ෝඩ ෝක එක පැත්තක කුයින් ෝකම පැත්තෙන් සුපාජස්ල ටග කරන මොන පැත්තර දී අපි බල මේේවගේම තව නොල තියන මේක මැත හරියට වෙන්ඩ ඉතින් ඒකත් අනි වාරමඇල් රිච් කරන්න අමාරු වැල්කරි කෙනෙකින්න ම ි ති ලම් ලිග ොප කරගන්න ග්‍රන් ෝඩ ඉන්න සයිට්ගෙන් හරිරම න ලොක් සයිඩ්ගෙන් ඉති කුයින් ඉදිරට ගමන් කරන රේස් පෙල ොප න කුයින්ගේ හිලස්ලට ඉති කුයි නතනි චාජල ඉදිරට ගමන් කරන අතර තුරති ග්‍රන් ෝඩ මේ පැත්ති හිමින් හිමින් ඉදිරට ගමන් කරන මෝටයක ඩිස්ටක් කල තින ග්‍රන් ෝඩ ලස්සනම ලම් ලිගට නොවදින විදිට ඉති ග්‍රන් ෝඩ මෝටක පික් කර ගැන වර ලම් ලිගට සුපරම් වැලුව ගන්න පුල කොන ලෝන් ප දිර ගමන් කරන තව හෙදන්ට හෙදන්ට ඉදිරිට ගමන් කර එතන මයින් තිනති කිය බලාගන්නත් අවස්සාල් ලබුණ තන ඉතින් මර කුයින් ගමන් කරන්න එල්ලියෙන් ගමන් කලා ඇතුරට එන්නද ඒක පලන්න මොක්ද රයිට කැනෙ විනාශ කරන්න සැරසන කියන ල් කල කුයින්න තුට කුයින් ගැත මටලතින කුයින් ගැපලි ගොන්නවා ඒවගේම කුයින් විනාශ වෙන ඇබිලි ගොන් කරගත්ත ගම යාට ඇබිලි වෙලාස ොන් කරගන්න බයකරම සමර කුයින් ඇබිලි වෙලාස ොන් කරගන්න ඒේ වෙතත් කුයින්ගේ කතාව ජීවිත කතාව ත නිවර අවශ්‍යර වැලුවගේ අනිවාර කත්න ග න පිටික වෙලාස මොන්පෙන ති ්‍රිකගේ ඇටක්ක අනිවාර රිි තන ති ලම් ි තන පැලව ගන්ඩ උත්වා කරන්න කින්ට ටන ලාටරක මට පන විදිර කින් ත් ශල රන ග්‍රන් ෝරන්ට ගට තින ලාත්‍රක දැන්ත කටන එක ලාත්‍රක කින්ට ඉතින් ස්කර සොට්ටකත් එක්ක පොර වදිනවා දැම්ම අවස්ථාව ග්‍රන් ෝඩන් එතන එන සිසි කතන කරගන්න සිද වන ග්‍රන් ෝඩට ග්‍රන් ෝරන පිගත් ෝස් ල හොන්න ම් ල ල ක ති මැති. ල ගන්න පුළුවන් ද ල බල ින් පිට ො කරන ්‍රී කරන්න මොලත ල නොල ස කරගන්නවා ඒ තරෝ සැකව කරගන්න කෝමරි ත්‍රික ඉතින් ත්‍රිකී සිටුවේෂන් එකට හිරවෙලා ඉන්න ත්‍රිකම අවස්ථාවද ලම් ලි ටෙස්ලතාවක පොප්පෙල සම්පූර්ණමයාගේ ෆලම් ලිින්ගේකට මලවදයක් වුණ අතර තුරදි සුප ආචස්ලතම ලියට වෙල්ල තියන්න එයාගේ ෆලම් ලිග එකන ඉති ම මැති සම්පූර්ණ ්‍රපස්ික විනාශ වල ර රයිල් චම්පියන් ති වැලුව ගන්න උත්සාර ැ රයිල් චම්පිය හෙත කෙස් ගට තිබුණ ඉති කොම නවතාවක් ලෝවස් පසටේජ් ටස්ටයකටයි අපි අන්ඩහන් හදන්න ඉතින් කොමට ක්‍රියටම් මස්ට සිරිස එක අපි ඉන්න ඉතින් අනිවාරම මේතාක් දුරටවත් එන්ඩ ලැබීම ලොකුදයක් ඉතින් කොම තපර තිස්පාක කාලත්තියවා ඉතින් කොමට ගේමක විදිහට ඒ ඇටැක් එක ඉවරක් නො ඉතින් සියල හැට එකයි තරු දෙකයි ත්‍රිකීට වන් හයු කණ්ඩායම වෙනුවේ රයිටන තරු අටයි පයි ප්‍රතිශත වාට පෙන සියර හැත්තාතරයි වන්නයු කණ්ඩාම සියර හැත්ත දෙකයි අපේ බැත්සිංග කණ්ඩායමේ ඩීමසා එන්ඩි අන්තිමටැක්ක කරගෙන වෙලා තියෙන එන්ඩී ඉතින් අපි බලමු එන්ඩිට පුළුවන් මේක සම කරන්න තරුවලින් ඉතිං තරු බෝනසගෙන් ලැබෙන්න්නෙත් අනිවාරම්ම ස්ටා සිතිං අනිවාරම්ම මේක ත්‍රීස්ථයක කරක් ගෙන ගියොත් අනිවාරම එන්ඩට වැලුව ගන්න පුළුවන් වේ කියලා ම හිතන මොකද අලගේ ඇටක්ස් ක්‍රේඩුගල ම හිතන ඉතින් කෝම හරි කුයින් චාජයකින් පටන්ගරගෙන තියෙන සුපමයින ඇටක්ක සුපමයින සහයදන කැවිලඉන්න ඉතින් රේස්බෙල ටොක් කරගන්න කුයින්ට කුයින්න ෆිනික් එක අතර තුරද එලියෙන් ලිනපයක් කරගන ලස්සන්ටම එලිය බිලිසික නච් කරගන්න වෙලාස අනිවාරම වාසි ඉතින් එන මකින් විනාශ කරන තන කුයින්ගේ හෙල්ත කොන්ත තත්වක තියෙනවා දැනට ඉතින් කොම රේස්බෙල ටොක් කරන්න තියෙන බැට බිල්ඩට විනාශ කරන්න උත්සාකර බැලුන් එකකින් ඒ බැරුවගේ ම ො ටල හිල නිවාරම අවසනාවත සිදුවේවාගේ වගේම මයින්න කැවෙලවාදනවා ඒම රිකෝල් කරගත්ත මම හිතන්න ඒ සේට මුවක කරගත් ති බැල පින් පැකවන අනිවාරම ගලාරක ටගත් කල වෙන්ඩ ඕන ඒවාගේ සිගන ලවලොත් ගේ මත වෙලාවට ඉතින් ම ගලාර ුඩින් පතිත කරගන්න බැල පිම් එක බැලුස් ප ලට ේ ම ෙඩ පිම් පැක් ඉති රේච් කරන තිය ඉතින් කෝම හරි මේ පැත කුයි වැලව ගන්න සිික ලුව කරගෙන පත්ර ගන ඒවගේ කුයින් හෙල්ත නවතවත කඩු ලා ති ති රේච් කරන කුයින්න නවතාව පොයිසන් පෙල්ල රොප තින යිස් කොලට සා බැලුම් කීපකල ඉති ටෙස්සටාවක විනාශ කරගන්න සා කොන ලුන්න මයින්ස ගේ ල්ලන්න දිරට යවවා අතරතුරද ඒ පැතන් තවතුරට බැලුම් සෙවන මේ බැතුල් බිල්ල හටක තමත් විනාශ කරගන්න හම්බුණේ නෑ කෝම හරි මම හිතන දර කුයින්න රෙකෝල් කරයාට අනිවාරම්ම මේ මල්ඩිරාටින් පොන හැල් කරගන්ඩ අවශ්‍යතාව තිබුණ නැති හිද කොමර අප බලමු ඉතින් කොම මයිනස ොප් කරන තින කෙලින්ම මයිනස් ලස ග්‍රන් ෝරන්ට පුුවන් එත ග්‍රන් ෝන බෙටිකත් භාවිතකර තවනල විනාශ කරන්න මේ පැත ොප් කරන තියෙන පේන විදිර කිින්ව කින් ්‍රොස්ි එකක රේච් පෙල ොප් කරන තියන්නේ
ඉතින් ඉන්විසිබල් ස්පෙල් ටාව එක ෆ්‍රීස් කරගනවා මම කියද්දිම ඉන්විසිබල් ස්පෙල් ටාව එක ෆ්‍රීස් ආ ඩ්‍රොප් කරගනවා මයිනස් වල අස්සම ටවුන් වල එක වාර්තා කරලා තියෙන්නේ ග්‍රෑන් වොරන් ඇබිලිටි එක ලස්සනම යූස් කරගත්තා ඉතින් එන්ඩින් එක නැවත වතාවක් ක්‍රියේටිව් මූව් එකක් කියලා කියන්න පුළුවන් කොහොම හරි ක්වීන් ඩ්‍රොප් වෙනවා එතනින් අවසනවන්ත විදියට ක්වීන් අවදි කරලා තියාගෙන ඉන්නේ ෆිනිෂ් මේ අවස්ථාවේදී ඉතින් කිං එක කම්පාර්ට්මන්ට් එක වාර්තා කරා කිං විනාශ වෙලා ඉවර වෙයි මට පේන්නේ ෆ්‍රොස්ටි තමයි ජීවතුන් අතර ඉන්න රොයල් චැම්පියන් එතන වැලුවක් ගන්න උත්සාහ කරන්නේ ඉතින් නැවත වතාවක් පේන විදියට 2 ස්ටාර් එකට යන්න සැරසෙන්නේ ඒ වගේම එතන මයිනස්ලා සම්පූර්ණයෙන්ම ෂේ වෙලා ගිල්ලා ඉන්නේ වාෂ්ප වෙලා ගිය සිද්ධියක් තියෙනේ කැලිම ටවුන් වල විනාශ කරාට පස්සේ ඉතින් රොයල් චැම්පියන් උතෙන් ඩවුන් වෙනවා මිනියන්ස්ලා සා විසර්ස්ලා කීප දෙනෙක් ආචස්ලා විසර්ස්ලා බාබේරියන් සුපර් බාබේරියන් කෙනෙක් ඉතින් එළිය වැලුවක් ගන්න උත්සාහ කරනවා හැබැයි කොහොම හරි එයාලට ඒ තරම් ලොකු වැලුවක් ගන්න බැහැ 71ක් දක්වා ඇටැක් එක ගෙනලා තියෙන්නේ තප්පර 34ක්ම එම්පිඩිම ඉතුරුයි ඒ වගේම බේස් එකේ තව 129ක්ම ඉතුරු වෙලා තියෙනවා ඉතින් කොහොම හරි ඒක තමයි අන්තිම ඇටැක් එක ඉතින් 36ක් කරා අරගෙන ඇවිල්ලා තිබුණා නම් එයාලට අනිවාර්යම අවස්ථාවක් උදවන්න තිබුණා ඉතින් තවමත් වැඩි ඈතක නැහැ ඒ අවස්ථාව සමරක්කට උදා වෙන්න පුළුවන් ඉදිරියේදී තව මොහොතකින් ජජස්ලයි වෝට් එකට අනුව ඉතින් කොමන අවසන් රිසල්ට් එක ඔයාලට පේනවා බැට්සිංගා කණ්ඩායම තරු 7යි වන් අයු කණ්ඩායම තරු 8යි බැට්සිංගා කියන්නේ එයාලේ කණ්ඩායමට මේ ආකාරයට ක්‍රීඩා කරන්න ක්‍රීඩකයන් දෙන්න ඩීමාසා එන්ඩි තරු 7යි වන් හයු කියන්නේ එරික් සැට්‍රිකි එයාලා තරු 8යි ඉතින් තව මොහොතකින් තප්පරයකින් මම ඔයාලට රිසල්ට් එක අරගෙන එන්නම් ජජස්ලාගේ වෝට් එකට අනුව රයිට් තරගයේ අවසානයේදී ඩීමාසා එන්ඩි එක තරුවක් අඩුවෙන් ස්කෝ කරලා තියෙනේ එරික් සැට්‍රිකි තරු 8ක් ස්කෝ කරලා තියෙනවා ඩීමාසා එන්ඩිගේ 1 ස්ටාර් එකින්ද තරු 7යි ස්කෝ කරලා තියෙනේ ඉතින් කොහොම හරි ජජස්ලාගේ වෝට් එක එළියට වෙලා තියෙනේ ඉතින් ඒක ජජ් කෙනෙක් කියලා මලත් ඉදිරිපත් වෙන්න උනා ඔෆිෂියල් ජජස්ලා 3 දෙනෙක්ට අඩුවෙන් හිටපු හින්දා ඉතින් කොහොම හරි මම ලබා දුන වෝට් එක එරික් සැට්‍රිකිට මම ලබා දුන්නේ එක වෝට් එකයි එක ස්ටාර් එකයි ඒ වගේම ඩීමාසා එන්ඩිට මම ලබා දුන්නා ස්ටාර්ස් දෙකක් ඉතින් කොමාරි අනිත් ජජස්ලා දෙන්නගේ වෝට්ස් දෙය අපි බැලුවොත් අනිත් ජජස්ලා දෙන්නම ලබා දෙලා තියෙන බිඳුවයි බිඳුවයි. ඉතින් මට නම් තේරෙන්නේ නැහැ එයාලා මොන වෝ එකක් දිහා බලාගෙන මේක වෝට් කරාද එහෙම නැත්නම් එයාලා මේ ක්‍රියේටිව් මාස්ටර් සීරීස් එකේ මොනවාද බලාපොරොත්තු වෙන්නේ කියන එක මට තේරෙන්නේ නැහැ. කොහොම හරි මම එකක් එරික් සැට්‍රිකිට දෙන්න හේතුව උනේ එරික් මගේ ෆේවරිට් නිවේදකයෙක් වෙලත් මම හිතුවේ එරික්ගේ පළවෙනි ඇටැක් එක විච් ඇටැක් එක එච්චර සාර්ථක ඇටැක් එකක් නෙමෙයි එච්චර ක්‍රියේටිවිටි එකක් මම ඒකේ දැක්කේ නැහැ සමහර ස්පෑම් ස්ටයිල් ඇටැක් එකක් කියලා මට හිතුනේ ඊට අමතරව එයාලට මම එකක් ලබා දුන්නෙත් ට්‍රිකීගේ රොයල් චැම්පියන් වොක් එක පොඩ්ඩක් මට ඇල්ලුවා ඒ වගේම එරික්ගේ දෙවෙනි ඇටැක් එකත් පොඩ්ඩක් තිබ්බා ක්‍රියේටිව් ගතියක් ඊට අමතරව ඩීමාසා එන්ඩීගේ කණ්ඩායමට මම දෙකක් ලබා දුන්නේ ඩීමාසා එන්ඩීගේ මම දැක්ක ක්‍රියේටිව් මූස් ටිකක් අනිවාර්යම ඩීමා ඉදින් පළවෙනි ඇටැක් එකගේ වන් ස්ටාර් එකකට ගෙනාවේ හැබැයි එන්ඩීගේ ඇටැක්ස් වල වලින් තිබුණා සෑන ක්‍රියේටිවිටි එකක් එයාගේ විශේෂයෙන්ම කුයින් චාර්ජ් එක දාලා කුයින්ව හීලස්ලා නැතුව ඩ්‍රොප් කරලා ටවුන් වල ගියා පැත්තෙන් ඊට පස්සේ රිකෝල් කරලා එතන වෝල් රේක එකක් යවලා ටවුන් වල කඩාගත්ත ඒ මූව් එකට මම ගොඩක් කැමති ඊට පස්සේ කුයින්ව මේ පැත්තෙන් රිකෝල් කරලා ඩ්‍රොප් කරලා ඊට පස්සේ හීලස්ලා සෙට් කරලා එතනින් කුයින් චාර්ජ් එක පටන් ගත්තා ඉතින් ඒ ක්‍රියේටිව් මූව් එකට මම ගොඩක් කැමති ඉතින් කොමාරි මම ඩිමසා එන්ඩීට ලබා දුන්නේ තරු දෙකක් ඉතින් ඔයාලට පේනවා තරඟ රිසල්ට් එක 8.33 එරික් සැට්‍රිකි ඉතින් එයාලා එක තරුවකින් වැඩි හිඳ එයාලා ඉදිරියෙන් ඉන්නේ ඉතින් මම කිව්වා වගේ ඩිමාසා එන්ඩි අන්තිම ඇටැක් එක හරි 3 ස්ටාර් එකකට ගෙනල්ලා තිබුණා නම් අඩුම ගානේ එක ඇටැක් එකක් හරි 3 ස්ටාර් එකකට එයාලා ගෙනල්ලා තිබුණා නම් එයාලා අනිවාර්යයෙන්ම මගේ තරු දෙකෙන් ඉදිරියට ඇවිල්ලා ඉදිරියට ගමන් කරන්න තිබුණා ඉතින් කොමාරි අවසනාවන්ත සිදුවීමක් ඒ වගේම අනිත් ජජස්ලාගේ ඔයාලට පේනවා එයාලගේ තියෙනවා සමහරක් ජජස්ලාගේ පොඩි අවුල් වගේක් ඉතින් කලින් මම ඒ ගැන කතා කරලා තිබුණා තව ක්‍රීඩකයොත් ඒ ගැන කතා කරලා තිබුණා ඒ වගේම පළවෙනිම බෝය එක අපි බලපු ක්‍රීඩේ මාස්ටර් සීරීස් එකේ ආරි සා තවත් කෙනෙක් එක්ක ක්‍රීඩා කරේ එයා ඉතින් එයාගේ තෙච්චර කීව යුතු තරම් ලොකු ක්‍රීඩේ වේලක තිබුණේ නැහැ ඒ වගේම ඔයාලා කාබන් ෆින්ගේ වීඩියෝ එක බලනවා ප්ලේයර් කැම්ස් ආ ප්ලේයර් ඔඩියෝත් එක්ක ආරි එයාලගේ එදිරිපිල ක්‍රීඩකයන්ව සෑන බාල්දු කරලා කතා කරේ ඉතින් ඒකත් ගොඩක් අය ඇල්ලුවේ නැහැ කමෙන්ට්ස් වලින් ඔයාලා කියවතු ඔයාලට තේරෙයි මටත් ඒක එච්චරම සැරිසුනේ නැහැ කොමාරි එයාලගේ මතය මේක මගේ මතය ඉතින් ඔයාලා මගේ මතයට එකඟ වෙනවද කියලා කමෙන්ට්ස් වලින් කියන්න එහෙම නැත්නම් ඔයාලගේ අලුත්ම මතයක් තියෙනවද එහෙම නැත්නම් අනිත් ජජස්ලගේ මතයලද ඔයාලා එකඟ වෙන්නේ කියලා අනිවාර්යම කමෙන්ට්ස් වලින් කියන්න ඒ වගේම සුබ පතනවා එරික් සැට්‍රිකිට දෙවනි වටේදී ක්ලවුස් ආ ෆ්ලක්සිව හමු වෙන්න යන හින්දා ඉතින් විශේෂ සුබ පැතුමක් මොකද ඔයාලා දන්නවා ක්ලවුස් කියන්නේ නිකනොත් ක්‍රියේටිව් මාස්ටර් සීරීස් වගේ ඇටැක්ස් ගේන කෙනෙක් රයිට් එහෙමනම් තවත් හොඳ වීඩියෝ එකකින් ළඟදීම අපි හමු වෙමු